යාළුවනේ දැක්කද අර මේ ලස්සන මලක් තියෙනවා. ඒකේ නම දන්නවනම් ඔයගොල්ලෝ කියන්න. එහෙනම් අපි යන්. කටුකම්බි තියෙනවා යාළුවනේ. පරිස්සමෙන් යන්න ඕන. සත්තු ඉදීද දන්නේ නෑ. අපි යන්. මෙන්න බලන්න යාළුවනේ, ඔයගොල්ලෝ මේ මල මීට කලින් දැකලා තියෙනවද? මේ අපේ අම්මා නම් කිව්වේ මේක මේ රට මලක් කියලා. මේ දැක්කද යාළුවනේ අපේ මල? හරි ලස්සනයි නේද මේ මල? මේ ඔයගොල්ලෝ මීට කලින් දැකලා තියෙනවද? තව ගහක් තියෙනවා යාළුවනේ. දැක්කද? මේ ඒකෙන් මල් පිපිලා. මේක මේ සත්තු එහෙම ඉන්න පුළුවන්. එන්නකෝ යාළුවනේ මම ඔයගොල්ලන්ට තව වලක් පෙන්නන්න. ඒ මොකද්ද දන්නවද යාළුවනේ? පුළුවන් නම් හිතලා කියන්න. ඒ තමයි අපේ ගේ පිටිපස්සේ මේ යන ඇළ පාර. මේ අපි යන් බලන්න ඒකත්. මේ අමාරුවෙන් තමා යන්නත් තියෙන්නේ. මේ තියෙන අපේ ඇළ දැක්කද? මේ දවස්වල වැස්ස හින්දා පොඩ්ඩක් අපිරිසිදු වෙලා. දැක්කද යාළුවනේ? මේ වගේ එහෙම බහින්න එපා. මම මේ හොඳට පැහැදිලිව තියෙනකොට මාළු අල්ලන එකක් අරගෙන එන්නම්. මේකේ මාළු ඉන්නවා යාළුවනේ. මාළු ඉන්නේ මේ ලූලු ඉන්නවා. එතකොට තව මාළු ඉන්නවා. මේ වැඩි වෙලා ඉන්න බෑ යාළුවනේ දැන් මෙතන. මේ අපි යන් දැන්. යාළුවනේ මේ අද දැන් වීඩියෝ එක ඉවරයි. මේ දැන් අපි යන්න තමා හදන්නේ. මේ දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න තව වීඩියෝ එකකින් හම්බ වෙමු..